guys කොහොමද ඉතින් ඔයගලන්ට ඔන්න ඔයගොල්ලෝ අදත් මාකට් අප්ඩේට් එකකින් තමයි එකතු වෙන්නේ. අද කතා කරන්න ඕනි කියලා හිතුවා ඉස්සරහට රිලීස් වෙන්න තියෙන ඕස්ට්‍රේලියන් ඉකොනොමි එකේ ඒගොල්ලන්ගේ ඉන්ට්‍රස්ට් රේට් ඩිසිෂන් එක එන්න තියෙනවා guys. තව දවස් 9කින් තමයි guys එන්න තින්නේ ඕස්ට්‍රේලියන් රේට් ඩිසිෂන් එක. මම හිතුවා FOREX මාකට් එකේ දැනට තියෙන එක්ස්පෙක්ටේෂන් එක මාකට් අප්ඩේට් එකක් ගේන්න ඕනි කියලා. මේ ඩේටාත් එක්ක ඒ වගේම මගේ ෆෝකාස්ට් එක මම දකින්න හිදී ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනි කියලා හිතුවා. එහෙනම් අපි බලමු අපිට මොන වගේ ඉන්ඩිකේෂන්ස්ද ගන්න පුළුවන් කියලා මේ ඩිසිෂන් එක සම්බන්ධව. එතකොට guys අපිට ගිය සතියේ බලා ගන්න පුළුවන් වුණා මේගොල්ලන්ගේ මිනිට්ස් රිපෝට් එකෙන් දුන්න කමෙන්ට්ස් එක ගොඩක් ඩොවිෂ් විදිහට තමයි මේක බලපෑවේ ඕස්ට්‍රේලියන් ඩොලර් එකට. එතකොට අපිට බලා ගන්න පුළුවන් වුණා ලොකු සෙල් ඔෆ් එකක්. එතකොට මේගොල්ලන්ගේ මේ දුන්න ඩොවිෂ් කමෙන්ට්ස් එක කාලයක් තිස්සේ තිබිච්ච බුලිෂ් ට්‍රෙන්ඩ් එකේ රිවර්සල් එකක් අපිට බලා ගන්න පුළුවන් වුණා. එතකොට members-ලා note කරලා තියෙන විදිහට මෙතන කියලා තියෙන්නේ members note that inflation has passed its peak but remain well above target and was forecast to return to the top of the target range only by mid 2025. Members observed the economy still looked to be traversing a narrow path on which inflation comes back to target while the unemployment rate rise but remains low. මේගොල්ලෝ දැන් එක්ස්පෙක්ට් කරපු විදිහට මේ ඉන්ෆ්ලේෂන් මේගොල්ලන්ගේ එක්ස්පෙක්ටඩ් ටාගට් රේට් එකට ගේන්න 2025 වගේ පීරියඩ් එකක් අතර මේක වෙනවා කියලා තමයි ගොඩක් වෙලාට මිනිට්ස් එකේ මේ ඇක්සෙප්ට් කරේ. මේ දේත් එක්ක මාකට් එකේ තිබිච්ච එක්ස්පෙක්ටේෂන්ස් වෙනස් වුණා. එතකොට guys ඕවරෝල් ගත්තාම මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ manufacturing PMI වල ඉච්ච drop වීමත් එක්ක මේක තවත් විදිහට නෙගටිව් විදිහට තමයි මේක ඉම්පැක්ට් උනේ ඕස්ට්‍රේලියන් ඩොලර් එකට. ඒත් එක අපි දැන් පොඩ්ඩක් බලමු මේ එවිඩන්ස් අපි අරගෙන දැන් තියෙන මාකට් කන්ඩිෂන් එකත් එක්ක අපිට මොන වගේ අයිඩියා එකක්ද ගන්න පුළුවන් කියලා. මම මුලින්ම ගත්ත guys ඔයගලන්ට පෙන්නන්න ඕස්ට්‍රේලියන් monthly CPI ඉන්ඩිකේටර් වලින් අන්තිමටම ඉන්ඩිකේට් කරපු විදිහට 6.8 වලට මේක වැඩි වෙලා තියෙනවා. ඒත් එක්කම අපි බැලුවොත් මේගොල්ලන්ගේ මනි සප්ලයි එක ගත්තාම මනි සප්ලයි එක එන්න අඩු වෙගෙන තමයි යන්නේ. ඊට අමතරව ගත්තාම ෆුඩ් ඉන්ෆ්ලේෂන් එක කලින් කියපු විදිහට 9.2 වලින් ඉඳන් 8 වලට අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් මේගොල්ලන්ගේ gasoline prices 1.27 වලින් ඉඳන් අඩුවීමක් තමයි බලා ගන්න තියෙන්නේ. ඒකට මේකත් රීසන් එකක් වුණා ගොඩක් වෙලාට මේගොල්ලන්ගේ මේ ඉන්ෆ්ලේෂන් ප්‍රෙෂර් එක වැඩි වෙන්න. ඒත් එක්කම අපි ගත්තොත් මේගොල්ලන්ගේ populations limit එකක් දැන් hit කරලා තියෙනවා 26.27 වලට. ඒතර මේ කරුණ ගත්තාම මේගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් ප්‍රෙෂර් එක තාම ඉකොනොමි එකේ තියෙන බවක් තමයි අපිට පේන්නේ. ඒත් එක්කම ගත්තාම ඔයගලන්ට පේනවා මෙතන average weekly wages ගත්තාම අන්තිමටම රිලීස් වෙච්ච data බලද්දි වැඩිවීමක් අපිට බලා ගන්න පුළුවන් වුණා. කලින් තිබිච්ච levels වලට වැඩිය දැන් ඔයගලන්ට පේනවා wages කොහොමද grow වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මම ගත්තා full time employment change එක. එතකොට කාලයක් තිස්සේ තිබිච්ච මේගොල්ලන්ගේ ලොකු barrier එකක් අයින් වුණා. මේගොල්ලන්ගේ employment එක හොඳට perform කරලා තිබුණා. ඒත් එක්කම මේගොල්ලන්ගේ part time employments ගත්තාම part time employment change එක අඩු වෙලා තිබ්බ එක ගොඩක් ඉකොනොමි එකට හොඳයි. ඒත් එක්කම full time employment හොඳටම වැඩි වුණා. ඒතර මේකත් ගොඩක් දුරට inflation pressure එකට reason එකක් වුණා guys. මේ අන්තිමටම release වෙච්ච data එක බලද්දි. එතකොට දැනට ඕවරෝල් ගත්තාම මේගොල්ලන්ගේ ඉකොනොමි එක අපි ફોකස් කරද්දී ඕවරෝල් ඉන්ෆ්ලේෂනරි ප්‍රෙෂර් එක තාම මේගොල්ලන්ගේ ඉකොනොමි එකේ තියෙනවා. එතකොට අපි ඉන්ෆ්ලේෂන් එක පොඩ්ඩක් බලමු. ඔව් ඉන්ෆ්ලේෂන් එක අපිට බලා ගන්න පුළුවන් 7% වල. එතකොට මේගොල්ලන්ගේ expected rate එක 2% වලට තමයි මේක ටාගට් කරන්නේ. මේක අපිට කියන්න බෑ හරියටම මේක අවුරුදු කීයකින් වෙනවද කියලා. මොකද මේගොල්ලෝ එක්ස්පෙක්ට් කරන විදිහට 2025 වගේ අතර කාලයක තමයි මේගොල්ලෝ ප්‍රෙඩික්ට් කරන්නේ මේ රේන්ජ් එකට යන්න පුළුවන් වෙයි කියලා. එතකොට මේ ඕවරෝල් data ගත්තට පස්සේ මේගොල්ලෝ ફોකස් කරන්නේ කොහොමද කියන එක අපි පොඩි අයිඩියා එකක් ගමු. එතකොට guys අපිට මෙතනින් බලන්නත් පුළුවන් මේගොල්ලන්ගේ board meetings කොහොමද එක්ස්පෙක්ට් කරන්නේ කියලා. මේ cash rate announcement එක දීලා තියෙච්ච විදිහ අන්තිමටම. එතකොට මේගොල්ලන්ගේ expectations එක මේගොල්ලන් කියන්නේ 4.35 වලට 25% expectation එකක් තියෙනවා. 75% ගොඩක් දුරට මේගොල්ලෝ රේට් එක හෝල්ඩ් කරන්නත් ඉඩ තියෙනවා කියලා. එතකොට දැන් අපිට data බලද්දී අපිට decisions
දෙකකට තමයි තියෙන්නේ. එකක් තමයි දැනට තියෙන ඉන්ෆ්ලේෂනරි ප්‍රෙෂර් එකත් එක්ක අනිවාර්යයෙන්ම මේගොල්ලන්ට හයික් එකකට යන්න වෙන සිටුේෂන් එකක් තමයි තියෙන්නේ. බැරි වෙලා හරි මේගොල්ලෝ රේට් එක හෝල්ඩ් කරලා තවත් ඩේටා බලන්න ගියොත් එතකොට AUD එකට තවත් තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙන්න පුළුවන් මේ වීක් එකේ. එතකොට මේගොල්ලෝ මේ හයික් එක කරොත් 4.35 වලට එතකොට ඕස්ට්‍රේලියන් ඩොලර් එකට යම් කිසි ඩිමාන්ඩ් එකක් එන්න පුළුවන් සිටුේෂන් එකක් තියෙනවා. අපි ඒක කම්පෙයාර් කරගෙන බලමු ඕස්ට්‍රේලියන් ඩොලර් එකට රිලීස් වෙන්න තියෙන මැක්‍රෝ ඉකොනොමික් ඉවෙන්ට්ස් මොනවද කියලා අපි පොඩ්ඩක් බලලා අයිඩියා එකක් ගමු. ඔව් ගයිස් දැන් ඔයගලන්ට පේනවා මෙතන අපිට ජූනි 28 වෙනිදා ફોකස් කරන්න පුළුවන් monthly CPI ඉන්ඩිකේටර් එක. ඒ වගේම ජූනි 29 වෙනිදා retail sales monthly report එක. අපි බලමු එතකොට මේ ඉන්ඩිකේෂන්ස් දෙකෙන් අපිට තවත් CPI ඉන්ඩිකේෂන් එක ගොඩක් එන්න වැඩි වෙලා retail sales වැඩි වෙන්න ගියොත් එතකොට ගොඩක් දුරට මේ වීක් එකේ මේගොල්ලෝ මේ හයික් එකට යන්න තියෙන probability එක වැඩි වෙනවා. එතකොට අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ දෙක key point එකක් මේගොල්ලන්ගේ rate increase කරන්න turning point එකක් විදිහට අපිට බලන්න පුළුවන්. ඒත් එක්කම Friday ගත්ති house credits කොහොමද change වෙන්නේ කියන එකත් අනිවාර්යයෙන්ම focus කරන්න ඕනි. ඒත් එක්කම manufacturing PMI data, building permits මේ දේවල් කොහොමද perform වෙන දේත් එක්ක හොඳ idea එකක් ගන්න පුළුවන්. manufacturing PMI එක බැරි වෙලාවක් හරි 50% වලට වගේ ආවොත් මේගොල්ලෝ අනිවාර්යයෙන්ම rate hike එකකට යන්න තියෙන probability එක වැඩි. ඒ හින්දා අපි බලමු ගොඩක් දුරට expect කරනවා market එකේ ඉන්න economistලාත් මේ hike එක කරන්න තියෙන probability එක වැඩි කියලා. එතකොට මම දැනට ඕස්ට්‍රේලියන් ඩොලර් buy side එකේ තමයි දැනට ඉන්නේ decision එක release වෙන්න කලින් මේ තියෙන දේවලුත් බලලා. එතකොට අපිට ඕස්ට්‍රේලියන් ඩොලර් එක trade කරද්දි ගොඩක් වෙලාවට safe havens එක්ක compare කරගන්න පුළුවන්. මොකද interest rate divergence එකත් එක්ක බලද්දි ඕස්ට්‍රේලියන් ඩොලර් එකට demand එකක් එන්න පුළුවන් නිසා. එතකොට අනිත් currencies එක්ක compare කරද්දි ඒ economy එකේ තියෙන condition එකත් එක්ක තමයි guys අපිට trade කරන්න වෙන්නේ. ඒ හින්දා අපි බලමු මේගොල්ලෝ කොහොමද මේ decision එක ගන්නෙ. ඊට කලින් මම ඔයගලන්ට දැන් indicate කරා මෙන්න මේ mainly මෙන්න මේ දේවල් ටික focus කරොත් හරියට අපිට idea එකක් ගන්න පුළුවන් හරියටම මේ decision එකේ මොන වගේ දෙයක් මේගොල්ලෝ කරයිද කියලා. ඒත් එක්කම තව data එකක් මම පෙන්නන්නම්. ඒ තමයි අපි අන්තිමටම ගත්තොත් feature codes data ගත්තාම මෙතන බලා ගන්න පුළුවන් වුණා short positions වල පොඩි අඩුවීමක්. ඒත් එක්කම long positions වලට positions add වීමක් බලා ගන්න පුළුවන් වුණා. අපි මේක එතකොට graphically පොඩ්ඩක් බලුවොත් ඕගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. දැන් මේගොල්ලන්ගේ තියෙන මේ sell position පොඩ්ඩක් අඩු වෙලා තමයි තියෙන්නේ. එතකොට overall ගත්තාම large traders ලාගේ positions අපිට sell side එකේ තමයි බලා ගන්න පුළුවන්. මොකද දැන් මේගොල්ලෝ expect කරනවා මේ rate hiking cycle එකත් එක්ක මේගොල්ලන්ගේ economy එකේ තියෙන grow එක අඩු වෙලා මේක තවත් weak වෙයි කියලා ඉස්සරහට. එතකොට මේක depend වෙන්නේ data එකත් එක්ක. එතකොට මම දැන් ඒගොල්ලන්ට explain කරේ දැන් තියෙන current market condition එකත් එක්ක කොහොමද අපි දැන් මේ idea එක ගන්නෙ කියලා. එතකොට guys අපිට බලන්න පුළුවන් Australian dollar future charts ගත්තාම දැන් ඕගොල්ලන්ට පේනවා මේක. දැන් මෙතන ගත්තාම මෙතන strong key level එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒත් එකම put option එකක් බලා ගන්නත් තියෙනවා. දැන් මේ week එකේ අපි Australian dollar එක focus කරලා එතකොට මේ release වෙන economic impact එකත් බලලා rate releasement එකේ කොහොමද වෙන outcome එකත් බලලා අපිට හොඳ opportunity එකක් ගන්න පුළුවන් වෙයි කියලා ගොඩක් වෙලාවට expect කරනවා. එතකොට දැන් මේ market එක pull back වීමක් තමයි බලන්න පුළුවන් 0.66 කියන level එකට reach වෙන්න තියෙන probability එක වැඩි. එතකොට pips වලින් pips 125ක් වගේ. හැබැයි දැන් කලින් අපි කතා කරපු විදිහට currencies එක compare කරද්දී monthly strong key level එක price එක තියෙන නිසා අපිට focus කරන්න පුළුවන් outcome එක කොහොමද release වෙන්නේ කියලා. එතකොට ඒ release වීමත් එක්ක මේගොල්ලන්ගේ updates මොනවා හරි අපිට බලලා idea එකක් ගන්න පුළුවන්. දිගටම මේගොල්ලෝ බැලලක් හරි rate එක hold කරන්න ගියොත් එතකොට තවත් මේ Australian dollar එක sell off වෙන්න reason එකක් වෙයි. මොකද දැන් තියෙන sentiment එකත් එක්ක China වල තියෙන effect එක AUD strong වීමට බලපාන්නේ නැති නිසා. එතකොට එහෙම වුණොත් price එක ගොඩක් වෙලාට මේ key level එකට down වෙන්න පුළුවන්. එතකොට ඒකත් අනිවාර්යෙන් මතක තියාගෙන ඉන්න. එතකොට දැන් තියෙන levels ගද්දි ගොඩක්ම අවධානයෙන් ඉන්න ඕනි level එක තමයි market එක දැන් price වෙලා තියෙන්නේ. අපි ඒක compare කරමු events එක්ක කොහොමද opportunity එක අපිට ගන්න පුළුවන් වෙන්නේ කියලා. අපිට එහෙම වුණොත් Australian, Japanese,
yen වගේ currency එකක් focus කරන්න පුළුවන් වෙයි. කී සතියේත් හොඳ opportunities ගන්න පුළුවන් වුණා. එතකොට ඔයගලන්ට පේනවා trend එක ගත්තාම overall up trend එක තමයි Australian dollar Japanese yen currency එක තියෙන්නේ. අපි බලමු මේක focus කරලා අපිට මේ trade එක catch කරගන්න පුළුවන්ද කියලා. ගොඩක් වෙලාවට මේක positive විදිහට release වුණොත් data ටික අනිවාර්යයෙන්ම Australian dollar එකේ demand එකට මේක reason එකක් වෙනවා. අපිට එහෙම වුණොත් හොඳ trade එකක් ගන්න පුළුවන් වෙයි. ගොඩක් වෙලාවට buy opportunity එකක් අපිට pips 150ක් 200ක් වගේ අතර range එකක් catch කරගන්න තියෙන probability එකක් තියෙනවා. එතකොට ගත්තොත් guys Australian dollar USD ගත්තොත් ඒකත් පේන ඔයගලන්ට monthly strong support level එක තමයි තියෙන්නේ. අපි බලමු එතකොට මේකත් යම් කිසි pullback එකකින් අපිට trade එකක් ගන්න පුළුවන් වේද කියලා. ගොඩක් වෙලාවට focus කරද්දී strong economies එක්ක compare කරන්න එපා. මොකද ගොඩක් වෙලාවට safe haven වගේ ගත්තාම අපිට තියෙන safe එක වැඩි. අනිත් එක තව දෙයක් තමයි මේන්ම මතක් කරන්න ඕනි. දැන් තව market එකේ පොඩි ප්‍රශ්නයක් වේගෙන යනවා. ඒ තමයි war update එක. මම දැක්කා news එකක් තියෙනවා. මෙතන forex live එකේ මේ අද තමයි මේක තිබ්බේ. A full scale immunity is underway in Russia. මොකක්ද දැන් මේගොල්ලන්ගේ පොඩි civil war එකක් පටන් අරගෙන තියෙනවා. ඒකට දැන් පොඩි ප්‍රශ්නයක් කළා තියෙනවා අද දවස් ගන්නකොට මේගොල්ලන්ගේ. ඒක තැන්වල attacks වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න මේ trading ගන්න දවසේ updates කොහොමද එන්නේ? ගොඩක් වෙලාවට market එක risk off sentiment එකද risk on sentiment එකද තියෙන්නේ කියන එකත් අනිවාර්යයෙන්ම බලන්න trade ගන්න කලින්. ඒක ගොඩක්ම supportive වෙයි අපිට decision එක තවත් accuracy එක වැඩි කරගන්න. ඒත් එකම Australian dollar New Zealand currency එකත් focus කරන්න පුළුවන් වෙයි ගොඩක් දුරට. අපි බලමු මේ pullback එක මේ supportive level එකට reach වෙයිද කියලා හෙට පටන් ගන්න trading day එකේ. අපිට එහෙම වුණොත් Australian dollar එක buy කරන්න පුළුවන් opportunity එකක් ගන්න පුළුවන්. ඒ ගොඩක් වෙලාට මේ hike එක කරොත් New Zealand economy එකේ දැන් තියෙන current situation එකත් එක්ක ගොඩක්ම interest rate වැඩි කරපු නිසා මේගොල්ලන් economy එකේ ගොඩක් resistance level එකකට යයි කියලා market එක expect කරනවා. එතකොට ඒ reason එකත් එක්ක එතකොට divergence බලද්දී GDP වල grow rate එකත් ඒ වගේම PMI numbers economies දෙකේම same විදිහට තමයි react කරන්නේ. එතකොට inflationary pressure එක ගත්තාම New Zealand economy එකට වඩා Australian economy එකේ inflationary pressure එක වැඩි. එතකොට ඒකත් අපිට reason එකක් විදිහට ගන්න පුළුවන් මේ trade එක catch කරගන්න. එතකොට මම මේ week එකේ බලන මේන්ම currencies තුනක් තමයි මම ඔයගලන්ට දැන් කිව්වේ. මම buy side එකේ තමයි දැන්ට ඉන්නේ. බලමු dataත් එක කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. අපිට හොඳ opportunities ටිකක් ගන්න පුළුවන් වෙයි guys. එතකොට මේ දේ තමයි Australian economy එකේ updates විදියට ගේන්න ඕනේ උනේ. මොකද මේක වෙනම වීඩියෝ එකක් විදියට කරේ ඉස්සරහට interest rate decision එකත් focus කරලා market update එකෙත් එක්ක කරන්නකොත් ගොඩක් වෙලාට මේ වීඩියෝ එක දිග වැඩි වෙන නිසා. එහෙනම් අපි market update එකකින් හෙට හම්බෙමු guys. ඔයගොල්ලෝ හැමෝටම good luck.